චලාවිත්තෝෂ YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. අපි සාමාන්‍යයෙන් પાස්පෝර්ට් එකක් හදන්න යද්දී අපොයින්ට්මන්ට් එකක් දාන්නේ නැහැ. ඒත් මේ දවස්වල තියෙන කරන්ට් සිටුේෂන් එක නිසා අපිට අපොයින්ට්මන්ට් එකක් දාගෙන પાස්පෝර්ට් එක හදන්න එක අනිවාර්ය කරලා තියෙනවා. අද අපි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයගලන්ට කොහොමද ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාන්නේ කියලා. අපි එනවා වීඩියෝ එකට යමු. හරි අපි දැන් බලමු අපිට අවශ්‍ය දේවල් මොනවද කියලා. පළවෙනියටම ඕගොල්ලන්ට ඕනේ ෆොටෝ සබ්මිෂන් ඇක්නොලෙජ්මන්ට් නෝට් එකක්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ සබ්මිෂන් ඇක්නොලෙජ්මන්ට් නෝට් එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේක ඕගොල්ලන්ට ගන්න පුළුවන් ඉමිග්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකේ රෙජිස්ටර් වෙච්ච ස්ටුඩියෝ වලින් විතරයි. මේකට යන්නේ රුපියල් 500ක් වගේ පුංචි මුදලක්. මේක උඩින් රතු පාටින් තියෙන රෙෆරන්ස් නම්බර් එක තමයි අපිට අපොයින්ට්මන්ට් එක දාගන්න ඕනේ. ඊළඟට අපිට ඕනේ වළංගු ජාතික හැඳුනුම් පත්‍රයක්. හරි අපි දැන් එහෙනම් වැඩේ පටන් ගමු. ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. අපි ඉමිග්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. අපි www.immigration.government.lk අපොයින්ට්මන්ට් කියලා සර්ච් කරගමු. එතකොට ඔයගලන්ට එන්නේ මෙන්න මේ වගේ. ඒකෙන් පළවෙනියටම එනවා make the appointment කියලා. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඒකෙන් appointment for the passport services කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ට passport application reservation system කියලා ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඒ ඉන්ටර්ෆේස් එකේ application type එකට ඕගොල්ලන්ගේ requirement එක මත normal services ද one day services ද කියලා choose කරගන්න ඕනේ. ඉතින් දැන් මේ තියෙන current situation එක මත අපිට one day services එක ඒගොල්ලන්ගෙන් available නැහැ. ඒක නිසා මම මෙතන normal services කියන එක ටික් එක දාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහලා තියෙනවා preferred location එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ළඟ තැන කොහෙද කියලා. ඒකෙන් මම ඉන්නේ කොළඹ නිසා මම දාගන්නවා head office බත්තරමුල්ල කියලා. හරි. ඊට පස්සේ photo acknowledgement number එක ඒගොල්ලන් අපෙන් අහනවා. ඒකට අපි acknowledgement note එකේ තියෙන number එක දාගන්නවා. ඊට පස්සේ applicant name, date of birth, NIC number එක සහ mobile number එක පිළිවෙලට දාගන්නවා. ඊට පස්සේ අපි පහළට යනවා. එතනින් පහළට ගියාම අපිට අපොයින්ට්මන්ට් ඩේට් එකක් චූස් කරගන්න තියෙනවා. මම ඒකෙන් 16 සිලෙක්ට් කරගන්නවා. ඒ ඩේට් එක අවైలබල් නැති නිසා මෙහෙම එරර් මැසේජ් එකක් එනවා. ඒ නිසා මම 17 සිලෙක්ට් කරගන්නවා. අවైలබල් නම් අපිට booking hours selection option එක මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. මේගොල්ලන් අපිට වෙලාවල් පහක් දීලා තියෙනවා 8, 9, 10, 11, 12 කියලා. ඒකෙන් මම 10 am සිලෙක්ට් කරගන්නවා. ඉතින් අපි 10 තෝරගත්තට පස්සේ ඒගොල්ලන් අපිට තව available time slots දෙකක් දීලා තියෙනවා. ඒ දෙකෙන් අපිට පහසු වෙලාවක ඒගොල්ලන් choose කරගන්න කියලා තමයි කියන්නේ. ඉතින් මම තෝරගන්නවා 10:31 ඉඳලා 10:45 වෙනකන්. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ conditions වලට අපි agree වුණා කියලා ඔතන ටික් එක දාලා confirm කියන command එක click කරන්න. ඉතින් ඔයගොල්ලන් සාර්ථකව application එක fill කරලා appointment එක දැම්ම නම් ඔයගොල්ලන්ට මේ වගේ success කියලා message එකක් එනවා. එකකින් කියනවා time slot reserved successfully. Please download the appointment letter. ඉතින් ඔයගොල්ලන්ට මේ appointment letter එක අනිවාර්යෙන් එහෙට අරන් යන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලන් එක download කරගන්න. හරි. අපි download කරගත්ත document එකේ මොනවද තියෙන informations කියලා බලමු. ඒකේ තියෙනවා applicant ගේ නම සහ reference number එක. අපි වෙන් කරගත්ත appointment එකේ දිනයයි වෙලාවයිත් එතන සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලත් පැය ගණන් polling වල රස්තිය අදු වෙන්නේ නැතුව මේ විදිහට විනාඩි 5ක් වගේ පොඩි කාලයක් වෙන් කරගෙන ලේසින් අපොයින්ට්මන්ට් එකක් දාලා પાස්පෝර්ට් එක හදාගන්න යන්න කියලා මම ඔයගලන්ට කියනවා. ඉතින් අද මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගලන් බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ආයි හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න.